ඔබ දන්නවා තව දින කීපයකින් රටට අතිශයින්ම තීරණාත්මක මැතිවරණයකට අපි සියලු දෙනා මුහුණ දෙනවා. 2020න් පස්සේ මේ රටට ඡන්දදායකින් හැටියට පුරවැසියන් හැටියට අපේ අදහස් අපේ අයිතිය ප්‍රකාශ කරන්න අපිට මැතිවරණ අවස්ථාවක් ආවේ නැහැ. 2022 තියෙන තිබ්බ මැතිවරණයකුනුත් මේ ආණ්ඩුව පැනලා ගියා. ඉතින් ඒ නිසා විශේෂයෙන්ම මේ රටේ සිද්ධ වෙච්ච විශාල ජනතා පිබිදීමකට පසුව 2022 සිද්ධ වෙච්ච ඒ ජනතා අරගලය ජනතා පිබිදීමෙන් පස්සේ ඡන්දය පාවිච්චි කිරීමේ පළවෙනි අවස්ථාව තමයි අපිට සැප්තැම්බර් මාසයේ 21 වෙනිදා ලැබෙන්නේ. ඉතින් ඒ නිසා අපි හිතනවා මේක සුවිශේෂී මොහොතක් සහ මේ පහුගිය අවුරුදු දෙකහමාර තුළ රට තුළ ඇති වෙලා තියෙන වෙනස්කම් සමග ජනතාව තුළ ඇති වෙලා තියෙන වෙනස්කම් එක්ක අපිට විශ්වාසයි මේ එළඹෙන ජනාධිපතිවරණය ඓතිහාසික ජනාධිපතිවරණයක් ඓතිහාසික මැතිවරණයක් බවට පත්වෙන්න නියමිතයි. අපි දවස් දෙකකට කලින් ජාතික ජන බල වේගයේ ජනාධිපති අපේක්ෂක අනුර කුමාර දිසානායක සහෝදරයා වෙනුවෙන් අප තැන්පත් කරා. නිශ්චිත වශයෙන් දැන් අපි ඔහු අපේ නායකයා හැටියටත් අපේ ජනාධිපති අපේක්ෂකයා හැටියටත් අපි රටට ඉදිරිපත් කරලා තියෙනවා. අපි රටට අවස්ථාවක් දීලා තියෙනවා රට තුළ ඇති වෙලා තියෙන වෙනස්කම් පුරවැසියන් තුළ ඇති වෙලා තියෙන වෙනස්කම් හරහා ගොඩ නැගුණු ඒ ව්‍යාපාරය ඒ ජාතික ව්‍යාපාරය විසින් ඉල්ලන පුනරුද යුගයකට ගෙන යන්න පුළුවන් වෙන ඒ නායකයා ඒ අනුර සහෝදරයා ඒ නායකයාව පත් කරන්න අපිට අවස්ථාවක් එනවා. එතකොට ඔබ දන්නවා මේ පහුගිය වසර කීපය තුළ ඒ ඇතිවෙච්ච පිබිදීම තුළ මේ රටේ ගැහැණුන් සුවිශේෂී කාර්යභාරයක් කරා. අරගලය තුලත් අපි දැක්කා ඉදිරියෙන්ම හිටියේ මේ රටේ ගැහැණුන් සියලුම ජාතීන් නියෝජනය කරන සියලුම වයස් කණ්ඩායම් නියෝජනය කරන සියලුම වෘත්තීන් නියෝජනය කරන සහ ගෙවල්වල හිටපු ගෘහණියන් ඒ අරගලය තුළ විශිෂ්ට කාර්යභාරයක් ඉෂ්ට කරා. ඒ වගේම මාලිමාව හැටියට අපි මේ පහුගිය කාලය තුළ දේශපාලනයෙන් අයින් කළා හිටපු දේශපාලනයේ තමන්ගේ හඬ අවදි කරන්න අවස්ථාවක් නොලැබුණු ඒ ගැහැණුන් ඒ දේශපාලන වේදිකාවත් අයිති කරගන්න ඒ දේශපාලන වේදිකාවටත් ඇතුල් වෙන්න අවස්ථාවක් මාලිමාව විසින් නිර්මාණය කරා. ඒ හරහා ගැහැණු අපි එක මිටට කියන ඒ තේමා පාඩය යටතේ මේ රටේ ගැහැණුන් තුල විශාල පිබිදීමක් ඇති වෙලා තියෙනවා. දේශපාලනිකව අවදි වීමක් දේශපාලනිකව සංවිධානය වීමක් අපි දැකලා තියෙනවා. ඉතින් ඒ හරහා මේ වෙනකොට රට පුරා ගැහැණුන්ගේ නායකත්වය ඉදිරියට ඇවිල්ලා තියෙන බව හොඳින් දැක ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඒ සියල්ලම සිදු වුණෙත් සැප්තැම්බර් 21 වෙනිදා අපි ගන්නේ ඓතිහාසික තීන්දුවත් සමග මේ රට තුළ ඇතිවෙන ඒ පරිවර්තනයට ගැහැණුන් මේ රටේ අපේ සහෝදරියන්ගේ සහභාගිත්වය ඍජුවම ඒ වෙනුවෙන් ලබා ගැනීම වෙනුවෙන් තමයි අපි ඒ සංවිධානය උනේ, අපි දැනුවත් උනේ, ඒ ගැහැණුන්ගේ ඒ නායකත්වයට අපි අවස්ථාවක් ලබා දුන්නේ. ඉතින් අපිට විශ්වාසයි මේ මැතිවරණයේදී මේ තීරණාත්මක මැතිවරණයේදී මේ රටේ ගැහැණුන් ඔවුන් හරි තීන්දුව හරි තීරණය ගන්නවා විතරක් නෙවෙයි ඒ වෙනුවෙන් ඔවුන් මහන්සි වෙලා කැප වෙලා වැඩ කරන බවත් අපිට විශ්වාසයි. මේ රටේ ගැහැණුන් හැටියට අපිට අවශ්‍ය වෙන්නේ ගැහැණුන්ට ගෞරවයක් දෙන, ගැහැණුන්ට ඇහුම්කන් දෙන, ගැහැණු අපි වෙනුවෙන් සාධාරණයක් ඉෂ්ට කරන්න පුළුවන් සහ ගැහැණු අපේ නායකත්වයට බිය නැති, ඒ නායකත්වයට ඉඩක් දෙන්න පුළුවන්, ඒ නායකත්වය තේරුම් ගන්න පුළුවන් නායකයෙක් අපේ රටට අවශ්‍යයි. අන්න ඒ වෙනුවෙන් අපිට විශ්වාසයි මේ රටේ සියලුම ගැහැණුන් අපි තමයි මේ රටේ බහුතරය 52%ක් ඡන්දදායකින් හැටියටත් අපි බහුතරය. අපිට විශ්වාසයි මේ වෙලාවේ අපේ රටේ සියලුම සහෝදරියන් ඒ අපිට අවශ්‍ය නායකත්වය ලබා ගැනීම වෙනුවෙන් මේ ඉදිරි දවස් කීපය තුළ ඔවුන් ඉදිරිපත් වෙන බව අපිට විශ්වාසයි.
ඒ වගේම ඒ වෙනුවෙන් මාලිමාවේ අපි අපේ ගැහැණු අපි එක මිටට කියන තේමාව තුළ අපි ජාතික සමුළුවක් අගෝස්තු මාසයේ 25 වෙනිදා කොළඹ සංවිධානය කළා තියෙනවා. ඒ වෙනුවෙන් සියලුම සහෝදරියන්ට තමන්ගේ දායකත්වය දක්වන්න කියලා අපි ආරාධනා කරනවා. ඒ පිළිබඳ තව විස්තර අපි ඉදිරියට දෙන්න. නමුත් අපිට විශ්වාසයි එදාට මේ රටේ ගැහැණු බලය අනුර සහෝදරයා සමග හිට ගන්න බව අපිට හොඳින් පෙන්වන්න පුළුවන් වෙන බව අපිට විශ්වාසයි. ඒ වගේම මේ මොහොතේ දේශපාලනය තුල දැන් මේ වෙනකොට අපේක්ෂකයන් 17 දෙනෙක් විතර ඉදිරිපත් වෙලා තියෙනවා, අපතන්පත් කළා තියෙනවා කියලා මැතිවරණ කොමිසම කියලා තියෙනවා. මේ වෙනකොට ප්‍රධාන දේශපාලන කඳවුරු වලින් විශාල වශයෙන් මුදල් වෙන් කරමින් විශාල වශයෙන් බොරු කියමින් මේ තරඟයට ඉදිරිපත් වෙන ස්වභාවයකුත් අපිට පේන්න තියෙනවා. විශේෂයෙන්ම ආණ්ඩුව මේ වෙලාවේ තමන්ගේ බංකොලොත්භාවයත් තමන්ගේ ප්‍රතිපත්ති විරහිත බව වසා ගැනීමට විශාල වශයෙන් අසත්‍ය පතුරවමින් යන බව ඉතාමත්ම පැහැදිලි. ඔවුන්ගේ මැතිවරණ ව්‍යාපාරය තුළ ඔවුන් ප්‍රධාන වශයෙන් කියන්න උත්සාහ කරන දේවල් කීපයක් තියෙනවා. ඒව ගැනත් අපි දැනුවත් විය යුතු බව අපි විශ්වාස කරනවා. එකක් රනිල් වික්‍රමසිංහ, ජනාධිපති රනිල් වික්‍රමසිංහ තමයි මේ රට අර්බුදයෙන් බේරගත්තේ සහ ඒ අර්බුදයෙන් බේරගන්න ඉදිරිපත් වුණ එකම පුද්ගලයා කියන එක ඔහු නිතර පවසන දෙයක්. ඔබ දන්නවා මේක විශාල බොරුවක්. ඔහු ඉදිරිපත් වුණෙත් ඔහුව ජනාධිපති කරෙත් ඔහුව පළමුවෙන්ව අගමැති කළා. අගමැති හැටියට කාලය මහින්ද රාජපක්ෂ අගමැති ඉල්ලාසුනෙන් පස්සේ ගෝඨාභය රාජපක්ෂ හිටපු ජනාධිපති රනිල් වික්‍රමසිංහව අගමැති කරෙත් රට බේර ගන්න නෙවෙයි රාජපක්ෂ පවුලත් පොදුජන පෙරමුණත් බේරගන්න ඒ මොහොතේ. ඒක ගැන කිසිම සැකයක් නැහැ සහ ඒක තමයි සිද්ධ වුණේ. ජනතාව ඒ වෙලාවේ ඉල්ලුවේ සිස්ටම් චේන්ජ් එකක් මිසක් මේ රට මේ අද්භූතයට ගෙනාපු අයව ආරක්ෂා කරන්න නෙවෙයි. නමුත් රනිල් දිගටම කළා තියෙන්නේ, රනිල් වික්‍රමසිංහ ජනාධිපති දිගටම ඒ වෙනුවෙන් පෙනී ඉඳලා තියෙනවා. මේ වෙලාවේ වෙනස් කඳවුරු හැටියට පෙනී හිටියත් ඔවුන් තුළ එකඟතාවයක් තියෙනවා. ඒ පාලන පැලැන්තිය, ඒ පාලක පැලැන්තිය, ඒ හොරු නඩේ එකිනෙක ආරක්ෂා කරගන්නවා කියන එක පිළිබඳ කිසිම සැකයක් නැහැ. ඒ නිසාම තමයි මාලිමාව ඔවුන්ට විශාල අභියෝගයක් බවට පත් වෙලා තියෙන්නේ. ඉතින් එකක් රට බේරගන්න නෙවෙයි රනිල් වික්‍රමසිංහ 2022 ඉදිරිපත් වුණේ, ඔහු නියෝජනය කරන පාලක පැලැන්තිය ආරක්ෂා කරගන්න කියන එක අපි මතක් කරගත යුතුයි. දෙවනි කතාව තමයි දැන් රට ස්ථාවරයි, මේ වෙලාවේ වෙනසක් පාලනයේ වෙනසක් නොකළ යුතුයි, මේ ස්ථාවරත්වය තව දිගට පවත්වාගෙන යන්න නම් රනිල් වික්‍රමසිංහ ඇරෙන වෙන කාටවත් බැහැ කියන එක. දැන් ඔවුන් රට ස්ථාවරයි කියන්නේ මොන පදනමින්ද? රට ස්ථාවර වෙලා තියෙනවා කියන්නේ ඔවුන් දිගින් දිගටම කියන දේ තමයි පෝලිං යුගයක් අවසන් කරා කියලා. පෝලිං යුගය අවසන් වීම තුලින් මේ රට ස්ථාවරද නැද්ද, මේ රටේ ජනතාවගේ ජන ජීවිතය දියුණු වෙලා නැද්ද කියන එක අපිට මනින්න බෑ. අපි දන්නවා අද වෙනකොට මේ රටේ ජනතාවගේ මූලික අවශ්‍යතාවන අධ්‍යාපනය, සෞඛ්‍ය, ආහාර සුරක්ෂිතතාවය කියන දේවල්වත් හරියට ලබා ගන්න බැරි වෙලා තියෙන මොහොතක තමයි මේ රජය කියන්නේ දැන් රට ස්ථාවරයි කියලා. ඒ කියන දේ තුලින්ම අපිට පෙන්눔 කරනවා ඔවුන් කොච්චරක් දුරට ජන ජීවිතය ගැන අසංවේදීද. ජනතාව මේ වෙනකොට මේ අර්බුදය, මේ ඔවුන් මේ පාලකයන් විසින් නිර්මාණය කරපු ඒ ආර්ථික අර්බුදයට ඒ බර දරා ගැනීම තුලින් ඔවුන්ගේ ජීවිතවලට වෙලා තියෙන කප්පාදු පිළිබඳ කොච්චර අසංවේදීද කියන එක ඒ ප්‍රකාශය තුලින් ඔවුන් නිතර ඔවුන් පෙන්눔 කරනවා. අවසාන වශයෙන් ළඟදිම දැන් කියන ලොකුම බොරුව තමයි රනිල් වික්‍රමසිංහ ජනාධිපති හොරු ආරක්ෂා කරේ නැහැ කියන එක. මම කියන්නේ ඒක තරම් විහිළු කතාවක් මම මෑත කාලයකදී නම් අහලා නැහැ. අපි දන්නවා
මොහුගේ දේශපාලන ජීවිතය තුළම මොහු කරලා තියෙන්නේ ඔහුගේ යාළුවන් ආරක්ෂා කිරීම, ඔහුගේ හිතවත් අය ආරක්ෂා කිරීම වෙනුවෙන් දේශපාලන බලය පාවිච්චි කිරීම ඔහුගේ දේශපාලන ජීවිතය පුරාම කරපු දෙයක්. අද ඊයේ ඉඳන් නෙවෙයි, පාතාලයේ හිටපු පාතාල ලොක්කන් ඔහු ආරක්ෂා කරලා තියෙනවා. බැංකු හොරු ආරක්ෂා කරලා තියෙනවා. ඒ අර්ජුන මහේන්ද්‍රන් ඇතුළු, රවි කරුණානායක ඇතුළු ඒ කණ්ඩායම වෙනුවෙන් පෙනී හිටපු රනිල් වික්‍රමසිංහ, ඔවුන්ව ආරක්ෂා කරපු රනිල් වික්‍රමසිංහ අද කියනවා කවදාකවත් ඔහු හොරු වෙනුවෙන් පෙනී හොරු ආරක්ෂා කරේ නැහැ කියලා. ඒවට කිසිවිතක ඇඟිලි ගැහුවේ නැහැ කියලා. එහෙනම් අපි අහන්න කැමති 2015 යහපාලන ආණ්ඩුව තුළ, ඒ යහපාලන ආණ්ඩුව තුළ ජනතාව බලාපොරොත්තු වෙච්ච ඒ විශාල වංචා දූෂණ හරියට සිද්ධ නොවෙන්න මැදිහත් උනේ කවුද? ඒව හරියට, ඒ නීත්‍ය හරියට ක්‍රියාත්මක නොකිරීමට මැදිහත් උනේ කවුද කියලාත් අපි අහන්න කැමතියි. හොරුන් විතරක් නෙවෙයි, මිනිමරුවන්, ස්ත්‍රී දූෂකයනුත් මේ රනිල් වික්‍රමසිංහ ජනාධිපති රැකගෙන තියෙනවා. පාතාල ලොක්කනුත් මේ ජනාධිපති රැකගෙන තියෙනවා. ඉතින් ඒ නිසා මේ රටේ ඉන්නේ එහෙම රවට්ටන්න පුළුවන් ජනතාවක් නෙවෙයි තවදුරටත්. අද අවබෝධයෙන් දේශපාලන දැනුමත් එක්ක තවදුරටත් රැවටෙන්න සූදානම් නැති පුරවැසියන් අද ඉන්නේ මේ රටේ. ඉතින් ඒ නිසා අපිට විශ්වාසයි මේ පරණ ඩීල් දේශපාලනය, බොරු දේශපාලනය, බොරු කියමින් රවට්ටන පොරොන්දු දේශපාලනය තුළින් තව දුරටත් මේ පාලක පැලැන්තියට පැවතෙන්න බැහැ කියන එක අපිට විශ්වාසයි. සැප්තැම්බර් මාසේ 21 වෙනිදා, 2024 සැප්තැම්බර් මාසේ 2021 වෙනිදා කියන්නේ මේ රටට විශාල පරිවර්තනයක් ආරම්භ වෙන දවස. ජනතාව ගැන හිතන, ජනතාව තේරුම් ගත්ත, ජනතාව වෙනුවෙන් කැපවෙන වැඩ කරන නායකයෙක් අපිට පත් කරන්න අවස්ථාවක් එනවා. ඒ නිසා විශේෂයෙන්ම අපි අපේ සහෝදරියන් සියලු දෙනාටමත්, මේ රටේ ගැහැණුන් සියලු දෙනාටමත් අපි ආරාධනා කරනවා ඒ ජනතාවාදී නායකයා වෙනුවෙන්, අනුර කුමාර දිසානායක සහෝදරයා වෙනුවෙන් වැඩ කරමු. ඔහුගේ ජයග්‍රහණය අපි තහවුරු කරමු. අපේ ශක්තිය ඒ වෙනුවෙන් යොදවමු කියන ඉල්ලීම කරමින් මම නතර වෙනවා. බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා.